අදත් ඉංග්‍රීසි මොටිවේෂන් වීඩියෝ එකක් එක්ක තමයි ඔයාලව මම මුණ ගැහෙන්නේ. ඉතින් මේක මොටිවේෂන් වීඩියෝ එකක්ම නෙමෙයි වෙන්නත් පුළුවන්. හැබැයි මට ඔයාලට පොඩි තොරතුරක් දැනුවත් කරන්න අවශ්‍යයි. ඒ නිසා තමයි මේ වගේ වීඩියෝ එකක් මම කරන්න තීරණය කළේ. ඔයාලා ගොඩක් මේ වගේ වීඩියෝස් වලට කමෙන්ට් කරලා තිබ්බා. ගොඩක් views තියෙනවා. ඉතින් මම තීරණය කළා දිගටම මේ වගේ තොරතුරු ලබා දෙන වීඩියෝස් හදන්න. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඇයි එක එක අයට එක එක විදියට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. ඇයි සමහර කෙනෙක්ට කොච්චර ඉගෙන ගත්තත් තවත් කෙනෙක් වගේ ෆ්ලුවන්ට් නැත්නම් ඉතාම චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න බැරි. ඉතින් මේ වීඩියෝ එකෙන් පොඩ්ඩක් ඒක ගැන හොයලා බලමු. ඇත්තටම මේකට උත්තරය හොයාගෙන ගියොත් ඔයාලට අන්තිමට හම්බෙන්නේ සාමාන්‍ය මිනිස් ස්වභාවයම තමයි. ඇයි සාමාන්‍ය මිනිස් ස්වභාවය කියලා මං කියන්නේ? මිනිස්සු සාමාන්‍යයෙන් ඉපදිනකොටම විවිධාකාරයේ මිනිස් විදියට තමයි ඉපදෙන්නේ. ශරීරයෙන් කොහොමත් වෙනස්නේ. ඉතින් මනසත් ඒ විදියට තමයි එයාලගේ පිහිටලා තියෙන්නේ. අපි උදාහරණයකින් මේක පොඩ්ඩක් සාකච්ඡා කරමු. හිතන්න ඔයාට ඕන වෙනවා නේටිව් කෙනෙක් වගේ නැත්නම් උපතින් ඉංග්‍රීසි කතා කරන කෙනෙක් වගේ ඉංග්‍රීසි කතා කරන්න. ඔයා මේ තීරණය ගන්න අවුරුදු 25ක් විතර වුණාට පස්සේ තමයි ඔයා මේ තීරණය ගන්න. ඉතින් ඔයා තීරණය කරනවා දිනපතා ස්ටඩි කරලා මේ වගේ ෆ්ලුවෙන්ට් කෙනෙක් බවට පත් වෙන්න. ඔයා විශ්වාස කරනවාට සමහර විට ඔයාට මේ වගේ කෙනෙක් වෙන සම්භාවිතාව ලක්ෂ ගානකින් එකක් වෙන්න පුළුවන්. ඇයි මම එහෙම කියන්නේ? ඔයා ඊට පස්සේ තර්ක කරයි මම කොච්චර ඉගෙන ගත්තද ඒකට මට ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙනවද? පුළුවන්. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ ඔයාගේ විදිහට. ඔයාට උපතින් කතා කරන්න විදිහක් ලැබිලා තිනවා. ඔයාට කටහඬ වෙනස් වෙන විදිහක් ඔයාට උපතින් ලැබිලා තිනවා. හිතන්න ඇමරිකාවේ ජීවත් වෙන කෙනෙක් උපතේ ඉඳන්ම කතා කරන්නේ ඉංග්‍රීසි. ඉතින් මේ ඉංග්‍රීසි භාෂාවට අනුව එයාගේ කට සකස් වෙනවා, එයාගේ උගුර සකස් වෙනවා, එයාගේ වොයිස් එක සකස් වෙනවා. මේ සියල්ලම નિરાයාසයෙන් වෙන දෙයක්. හිතන්න ඔයා අවුරුදු 25 දී පටන් ගත්තොත් ඔයාට මේ විදිහටම නේටිව් විදිහටම ප්‍රොනන්සියේෂන් කරන්න බැරි වෙන්න පුළුවන්. මෙතෙන්දී අදහස් වෙන්නේ නැහැ ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බැහැ කියන එක. ඔයාට ඇමරිකන් කෙනෙකුට වඩා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්න පුළුවන්. හැබැයි ඒ වගේම කතා කරන්න බෑ. මම මුලින් කිව්වනේ මේකට උත්තරය සමාන උත්තරයක් කියලා. ලෝකේ හැමෝටම බලපාන උත්තරයක් තමයි මේකටත් බලපාන්නේ. ඉතින් ඔයා මොකක්ද කරන්න ඕනේ? ඔයාගේම විදිහට ඔයා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මෙතෙන්දී ඔයා මතක තියාගන්න ඕනේ ප්‍රොනන්සියේෂන් කරද්දී ආසන්න වශයෙන් නිවැරදිව කියන්න. හැබැයි අපිට ඒ විදිහටම කියන්න බැරි වෙන්න පුළුවන්. සමහරට ඒ විදිහටම කියන එක ටිකක් ලංකාවට නුහුරු වෙන්නත් පුළුවන්. ඒක නිසා මේ ලංකාව, ඉන්දියාව වගේ ආසියාතික රටවල ප්‍රොනන්සියේෂන් කරනකොට ඔයාට අනුව ලංකාවට අනුව විදිහක් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් ඔයාලට පැහැදිලි වෙනවා ඇති නේද මේ ප්‍රොනන්සියේෂන් කරන විදිය එකිනෙකාට වෙනස් වෙන්නේයි කියලා. මේක උපතින්ම ඒගොල්ලන්ගේ සංස්කෘතියට අනුව සිද්ධ වෙන දෙයක්. රටින් රටට භාෂාවන් එකම වුණාට කතා කරන විදිහ වෙනස්, වචන වෙනස්, කතා කරන්න අවශ්‍ය දේවල් වෙනස්. ඉතින් මේ වගේ ලොකු වෙනසක් තියෙනවා. මේකට හේතුව භාෂාව නෙමෙයි. ඒ රටේ විදිහ, පුද්ගලයන්ගේ විදිහ, ඒ වගේම පුද්ගලයන්ට තියෙන විවිධ දක්ෂතාත් මේකට බලපානවා. හිතන්න පොඩි කාලේ ඉඳන් හොඳට කතා කරන්න පුළුවන් කෙනෙක්ට, හොඳට හිතලා දෙයක් කතා කරන්න පුළුවන් කෙනෙක්ට ඉංග්‍රීසි කතා කරන එකත් අමාරු නැහැ. ඔයාට මෙන්න මේ උදාහරණය මේක තේරුම් ගන්න පුළුවන්. හිතන්න ඔයාට සිංහල හොඳට පුළුවන්. ඔයාට සිංහල ඕන දෙයක් කතා කරන්න පුළුවන්. හැබැයි ඔයාට දේශපාලන වේදිකාවේ ගිහිලා සිංහල කතා කරන්න පුළුවන්ද? බැහැනේ. ඔයාට ඒකට අවශ්‍ය වෙන්නේ සිංහල විතරක්ම නෙමෙයි. ඒකට අවශ්‍ය ගොඩක් ගුණාංග ඔයා ප්‍රගුණ කරලා තියෙන්න ඕනේ. මේවා ප්‍රගුණ කළත් ඔයාට උපතින්ම කතික හැකියාවක් නැත්නම් ඔයාට සාර්ථක කතිකයෙක් වෙන්න බෑ. හැබැයි ඔයාට භාෂාව හුවමාරු කරගන්න අනිත් කෙනෙක් එක්ක කතා කරන්න ඕන තරම් අවස්ථා තියෙනවා. ඒක නිසා දුක් වෙන්න එපා. තවත් කෙනෙක් එක්ක සංසන්දනය කරන්න එපා. ඔයාට මේ වගේ කතා කරන්න බැහැනේ කියලා. ඔයාගේ විදිහට කතා කරන්න විතරයි අවශ්‍ය කරන්නේ. ඒ නිසා YouTube එකේ මේ දකින ප්‍රසන්ටර්ලා ෆලෝ කරලා ඒගොල්ලෝ වගේ ඔයා කතා කරන්න ඕනේ කියලා විශ්වාස කරන්න එපා. ඒගොල්ලෝ කතා කරන්නේ ඒගොල්ලන්ගේ පුද්ගලික දක්ෂතාවයක් පාවිච්චි කරලා. ඔයාගේ විදිහට කතා කරනවා නම් ඔයාට අවශ්‍ය දේ කියන්න පුළුවන් නම් ඒක ඊටාම ප්‍රමාණවත් දෙයක්. ඒක නිසා පුද්ගලයන් අතර මේ කතා බහ විවිධත්වය දෙන සම්බන්ධයෙන් ඔයා එච්චර වොරි වෙන්න එපා. ඒක ඊටාම සාමාන්‍ය දෙයක්. මට පැහැදිලි කරන්න ඕනේ මෙන්න මේ දේ. සමහර වෙලාවට ගොඩක් කොච්චර ඉගෙන ගත්තත් මට අර විදිහට කතා කරන්න බෑනේ. අර වගේ ලස්සනට කතා කරන්න බෑනේ. සංගකාර වගේ කතා කරන්න බෑනේ කියලා. ඒක එයාට උපතින් ආපු දෙයක්. සංගකාර ගැන කියන්න මට හේතුනේ ගොඩක් අය නම කියලාම එතුමාගේ නම කියලාම තමයි මේ වීඩියෝ එක කරන්න කියලා කිව්වේ. මොකද ලංකාවේ ගොඩක් අයිඩියල් කැරක්ටර් එකක් විදිහට එතුමාව සලකනවා. ඇත්තට මමත් ගොඩක් ආදරය කරන කෙනෙක්. හැබැයි අපිට එයාව වගේ
වගේම ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න පුළුවන්. ඒක යාගේ උපතින් ආපු දක්ෂතාවයක් සහ ලොකු උත්සාහයකින් දියුණු කරපු දෙයක් වෙන්න පුළුවන් නිසා. ඉතින් මේ වීඩියෝ එක මං හිතනවා ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. වැදගත් නම් අනිවාර්යෙන්ම ලයික් එකක් දාගෙන යන්න. තවත් මේ වගේ වීඩියෝස් ඕනේ නම් පල්ලෙහෙන් ඔයාගේ වීඩියෝ එකේ අයිඩියා එක කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනින් හම්බෙමු. හැමෝටම good luck. හැමෝටම goodbye.